Disclaimer. This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. එසේ රේන්ජ් ඉතින් එන මේ වීඩියෝට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් Facebook සහ WhatsApp ඊරෑ 12 ඉඳලා බ්ලොක් කරලා තියෙනවා. ඉතින් මේක අන්බ්ලොක් කරගන්න VPN එකක් දාගන්න ෆෝන් වලට නම් ගොඩක් VPNs තියෙනවා. Play Store එකට ගියාට පස්සේ ගොඩක් VPN තියෙනවා ෆ්‍රී ඒවා. ඉතින් PC එකටත් එහෙමම තියෙනවා. PC වලට ඒ වුණාට හොඳ VPN එකක් තෝරගන්න PC එකකදී ගොඩක් අමාරුයි. මොකද ගොඩක් ඒවා ෆ්‍රී නෙමෙයි තියෙන්නේ. අපි මාසයකට ගාණක් ගෙවලා තමයි ගන්න ඕනි. ඉතින් මම අද මේ වීඩියෝෙන් කියලා දෙන්නේ PC එකෙන් කොහොමද VPN එකක් දාගෙන බ්ලොක් කරපු site unblock කරගන්න කියලා. ඉතින් මේකෙදි මම VPN වලින් ටිකක් හොඳ VPN දෙක තුනක් හොයාගත්තා. ඉතින් මම මේ වීඩියෝ එකේ අන්තිම හරියේදී ස්මාර්ට්ෆෝන් වලටත් හොඳ ස්පීඩ් VPN එකක් මම මේ වීඩියෝ එකේ අන්තිම හරියේදී කියන්නම්. ඉතින් මුලින් PC එකට VPN එකක් ඉන්ස්ටෝල් කරන හැටි සහ හොඳ VPN දෙක තුනක් ඉස්සෙල්ලාම කියලා ඉන්නම්. ඉතින් අපිට VPN එකක් PC එකට ක්‍රම දෙකකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මේ වීඩියෝෙන් කියලා දෙන්නේ. මේකෙන් පළවෙනි ක්‍රමය තමයි software එකක් විදිහට එහෙම නැත්නම් app එකක් විදිහට PC එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් VPN එකක්. ඉතින් මම මෙතන PSI phone කියලා VPN එකක් මෙතෙන්දී use කරනවා. software එකක් එහෙම නැත්නම් app එකක් විදිහට මේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. එතකොට මුළු PC එකම VPN එකෙන් ආවරණය වෙනවා. ඉතින් මම මේ VPN එක පොඩ්ඩක් on කරලා පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් open කරපු ගාම එහෙම නැත්නම් run කරපු ගාම මේක automatically connect වෙන්න ගන්නවා. මං සර්වර් එක දාලා තියෙන ජපාන් වලට region එක මේ විදිහට pop එකක් එනවා. ඒක close කරලා දාන්න. ඉතින් මේක ඔයගොල්ලෝ ඕපන් කරපු ගාම තියෙන්නේ best performance කියලා best choice කියලා හරි එහෙම එකක් තියෙන මට මතක විදිහට. ඉතින් මේක ජපාන් වලට මම දාගෙන තියෙනවා bandwidth එක අඩුම එකක්. ඉතින් ඒක මම හොයන හැටිත් වීඩියෝ එකේ අන්තිම හරියදී කියලා දෙන්නම්. ඒකින්ද වීඩියෝ එක skip නොකර බලන්න. ඒක දන්නවනම් මම පල්ලෙහෙන් දාලා තියෙනවා time. ඒ අවශ්‍ය time එක උඩ click කරලා ඔයගොල්ලන්ට වීඩියෝ එක skip කරගන්න පුළුවන්. එතකොට කිසිම අපහසුතාවයකින් තොරව ඔගොල්ලන්ට ඕනි දේ මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් ඉතාම ඉක්මනින්. හරි ඉතින් මම මේකෙන් තෝරාගත්තා ජපාන්. ඊට පස්සේ මම මෙතනින් බ්‍රවුසර් එකක් ඕපන් කරලා මෙතනින් Facebook ඔයගොල්ලන්ට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Facebook load වෙනවා. ඉතින් මේ හරියට පොඩ්ඩක් signal මදි PC එකකින් ඉන්ටර්නෙට් යන්න. හරි ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Facebook load වුණා. අපිට VPN එක disconnect කරලා මේ විදිහට යන්න බෑ. මම එකත් පෙන්නන්නම්. මේ හරියට පොඩ්ඩක් ඉන්ටර්නෙට් ස්ලෝ ඒකෙන්ද චුට්ටක් විතර ස්ලෝ ලෝඩ් උනේ. VPN එක කියලා ලොකු බලපෑමක් වෙන්නේ නැහැ. චුට්ටක් විතර ස්ලෝ වෙනවා. සර්වර් අතින් එන ස්ලෝ ගතිය ඒක මේකෙන් මගහරව ගන්න පුළුවන්. ස්පීඩ් රීජන් එකක් තෝරාගත්තට පස්සේ ඒ ඇරෙන්න ලංකාවේ තියෙන කියන්නේ ලංකාවේ ට්‍රැෆික් එකත් එක්කලා තියෙන ස්ලෝ ගතිය VPN එකක් දැම්මහම අඩු කරගන්න අමාරුයි. ඉතින් මම මේක ඩිස්කනෙක්ට් කරලා පෙන්නන්නම්. ඔහොම VPN මොකද්ද Facebook site එක රිෆ්‍රෙෂ් කරනවා. මෙතන රීලෝඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් this site can't be reached කියලා වැටෙනවා. මේ VPN එක ඩිස්කනෙක්ට් කරාට පස්සේ අපිට මෙහෙම යන්න බෑ. ඉතින් ඔයගොල්ලන්ට WhatsApp උනත් මෙතනින් යන්න පුළුවන්. මම මෙතනින් extension එකක් විදිහට දාගෙන තියෙන්නේ. මේක ඇත්තටම VPN එක තිබුණා නැතත් load වෙන්න ටිකක් වෙලා යනවා. මම PC එකෙන් වැඩි WhatsApp පාවිච්චි කරන්නේ නැහැ. ඒකින්ද මට ලොකු ප්‍රශ්නයක් නැහැ ඒක. ඉතින් මම මේක මෙතනින් මෙහෙම තියාගෙන මේ software එක download කරන විදිහ ඔයගොල්ලන්ට කියන්න. මෙන්න මේ site එක තියෙනවා. ඉතින් මේ software එක ඔයගොල්ලන්ට Softonic කියලා website එකකින් download කරගන්න පුළුවන්. මම ඒකේ link එක පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Chrome එකක්. නැත්තම් ඔයගොල්ලෝ Chrome එක නම් වැඩිපුර පාවිච්චි කරාට මම නම් Opera එක පාවිච්චි කරන්නේ. Opera එකට උනත් පුළුවන්. ඉතින් මේකේ Chrome එකට විතරක් VPN එකක් දාගන්න ඕන. ඒක ගොඩක්ම ලේසි. හැබැයි Chrome එකෙන් විතරක් ඔයගොල්ලෝ Facebook විතරක් වගේ යනවා නම් ඔයගොල්ලන්ට browser එකට extension එකක් විදිහට VPN එකක් දාගන්න එක ගොඩක්ම ලේසි. මොකද අර වගේ software එකක් පාවිච්චි කරනවට වැඩිය PC එකකින් වැඩි performance වලින් වැඩි ගන්නෙත් නැහැ. කියන්නේ slow වීමක් වෙන්නෙත් නැහැ PC එක.
software එකක් run කරනවට වඩා සාපේක්ෂව මම කිව්වේ. ඉතින් ඒකෙන්ද ඔයා browser එකකින් නම් යන්නේ අනිවාර්යෙන් browser එකට extension එකක් විදියට add කරගන්න VPN එක. ඊට අමතරව Windows වලට inbuilt එනවා VPN. ඉතින් ඒක දාගන්න හැටි මම කියලා දෙන්නේ නැහැ. මොකද ඒක සාමාන්‍යයෙන් ටිකක් වැඩ ටිකක් තියෙනවා කරන්න. ඉතින් ඊට වැඩිය ලේසි මේ වගේ software එකක් දාගෙන කෙලින්ම එක click එකෙන් connect කරගන්න VPN එක. හරි ඉතින් මම දැන් කියලා දෙන්නම් extension එකක් විදියට කොහොමද VPN එකක් install කරගන්නේ කියලා Chrome එකට. ඉතින් මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා Chrome එකේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ more tools කියලා තියෙනවා. එතන තියෙනවා extension කියලා මෙන්න මෙතන. අන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ Chrome එකේ settings වලට යනවා extension settings වලට. ඉතින් මම මෙතන VPN දෙකක් පාවිච්චි කරලා install කරගෙන තියෙනවා අපේ Chrome එකට. එකක් hotspot shield අනිත් එක torch VPN කියලා. torch නෙමෙයි touch VPN කියලා. ඉතින් ඒව ඇඩ් කරගන්න මෙන්න මෙතන ඉරි කැලි තුනක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අන්න ඒකට ගිහිල්ලා මෙතන open Chrome web store කියලා තියෙනවා. ඊට පස්සේ අන්න ඒකට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් search කරගන්න VPN කියලා. එන මුකුත් ඕනේ නැහැ VPN කියලා search කරගන්න. ඊට පස්සේ උඩින් වෙනවා touch VPN කියලා. මෙන්න මේ VPN එකත් හොඳයි. මෙතන තියෙන ගොඩක් extension වලට එන ගොඩක් VPN ෆ්‍රී තමයි දෙන්නේ. කියන්නේ අර ප්‍රීමියම් වගේ අප්ඩේට් කරන්න එහෙම මුකුත් එන්නේ නැහැ ගොඩක් වෙලාවට. සමහර ඒවා තියෙනවා ඒත් ෆ්‍රී යූස් කරගන්න පුළුවන්. අර ෆීචර්ස් ටිකක් අඩු කරලා අපිට ෆ්‍රී යූස් කරගන්න පුළුවන්. එක්ස්ටෙන්ෂන් වලට එන ගොඩක් ඒවා software එකක් විදියට එන ගොඩක් VPN එහෙම බෑ. ගොඩක් ඒවා අප්ඩේට් කරගන්න කියලා එනවා අපිට මාසයකට ගාණක් ගෙවලා. හරි ඉතින් මේක ඇතුළට ගියාට පස්සේ මෙන්න මෙතන remove from Chrome කියලා තියෙනවා. මෙතන ඕගොල්ලෝ ඇඩ් කරන්න කලින් තියෙන්නේ කියන්නේ මම ඇඩ් කරගෙන තියෙන අන්න එකකින්ද තමයි remove from Chrome කියලා වැටලා තියෙන්නේ. ඕගොල්ලෝ මෙතන add to Chrome කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. එතකොට ටිකක් වෙලා ගියාට පස්සේ ඔටෝම මේ VPN එක ඕගොල්ලෝගේ extension වලට install වෙනවා Chrome එකට. ඉතින් මෙන්න මෙතන ඊට පස්සේ මේක ගත්තාට පස්සේ නැත්තම් ඇඩ් කරගත්තාට පස්සේ මෙන්න මෙතන තියෙනවා extension mark එක icon එක. මේක එතන නැත්තම් ඔයගොල්ලන්ට මෙතනින් more tools වලට ගිහිල්ලා extension වලට යන්න පුළුවන්. එතනත් අර කලින් මම පෙන්වුව විදිහට extension ටික පෙන්නනවා. ඉතින් මෙතන icon එකක් තියෙනවා මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා torch. ඉතින් මෙතන hotspot shield එක තියෙන්නේ. ඉතින් මම ඒක කියලාම ඉන්නම් මේකේ වැඩ කරන්න හැටි කියලා දෙන්න කලින්. ඉතින් මම මේකෙන් ඔහොම පොඩ්ඩක් ආපස්සට යනවා. back වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන VPN කියන එක අයින් කරලා hotspot shield කියලා type කරගන්න. hotspot shield එක software එකක් විදිහටත් ඔයගොල්ලන්ගේ Windows වලට එන්න පුළුවන්. සමහර වෙලාවට ඒ කියන්නේ සමහර PC වලට අප්ඩේට් කරාට පස්සේ hotspot shield කියලා වෙනම software එකක් එනවා. ඉතින් ඕගොල්ලන්ට ඒක තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක ඕන් කරගන්න පුළුවන් අර PSI ෆෝන් එක වගේ. ඉතින් මෙතනින් hotspot shield කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ enter කරාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩින් වෙනවා hotspot shield free VPN කියලා. ඉතින් ප්‍රීමියම් version එකක් යටින් තියෙනවා ඒකෙම. ඉතින් ඒක ඇතුළට ගිහිල්ලා ඒකත් අර add to Chrome කියන එක දුන්නාට පස්සේ extension වලට add වෙනවා. ඉතින් මෙතනින් hotspot shield VPN එක අපේ ඇඩ් කරගත්ත VPN එක තියෙනවා. මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා connect කියලා එකක්. ඉතින් මේ connect කියලා එක දුන්නාට පස්සේ කලින් අපේ PSI ෆෝන් වල වගේ නිකම්ම automatically connect වෙනවා. ඉතින් මෙතන connected to auto server කියලා තියෙනවා. මෙතනින් United States ඕගොල්ලන්ට දාගන්න පුළුවන්. අනිත් ඒවා lock කරලා තියෙන්නේ. අනිත් ඒවා free නෙමෙයි. ඉතින් මම මෙතනින් ඕගොල්ලන්ට Facebook එකට ගිහිල්ලා පෙන්නන්නම්. මෙතන cookie එකක් තියෙනවා. මම ඒක ක්ලික් කරලා Facebook වලට යනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සාර්ථකව face site එක load වුණා. ඉතින් මේ විදිහට ඕගොල්ලොන් VPN එකක් use කරලා Facebook WhatsApp යන්න පුළුවන්. ඉතින් මේක ඕගොල්ලොන්ට මෙතන ක්ලික් කරලා කරනවට කරදරයි වගේ නම් මෙතනින් pin කරගන්න පුළුවන්. මෙතනින් pin icon එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතනින් වෙනම icon එකක් විදිහට අපේ extension එක පෙන්නනවා. ඊට පස්සේ මම more extension වලට ගිහිල්ලා මෙතනින් touch VPN තියෙනවා. මම මෙතනින් මෙන්න මේ tick එක දා ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන පෙන්නනවා touch VPN එකත්.
ඒකත් ඔන්න පින් කරගත්තට පස්සේ ඒකත් උතරින් පෙන්වනවා. ඉතින් මම මේක ඩිස්කනෙක්ට් කරන්න දැනට එකක් යූස් කරන්න නම් අනිත් එක ඩිසේබල් කරන්න වෙනවා. දෙකම එක සැරේ පාවිච්චි කරගන්න බෑ. මේක ඩිස්කනෙක්ට් කරලා ඉවරලා මේක ආයෙ enable කරගන්නවා. ඒක enable කරා විතරයි අරක disable වුණා. ඉතින් මෙතන United States මම දාගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ ඒක වෙන එකක් දාගන්න. bets choice කියලා තියෙන්නේ මෙතන. ඉතින් ඔයගොල්ලෝ ඕපන් කරන ගාම මම මේ කලින් කරලා බැලුවා කොහොම තත්ත්වය කියලා පොඩ්ඩක් බැලුවා. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට අමතර ෆීචර්ස් තියෙනවා. ඒවා enable කරගන්න පුළුවන් ඕන නම් ad block එහෙම. ඉතින් මේක මෙහෙම මම රිෆ්‍රෙෂ් කරගන්නවා. අපේ VPN එක කනෙක්ට් වෙලා තියෙන්නේ. හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අහපව් අපේ ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අහපව් අපේ Facebook site එක සාර්ථකව load වුණා. close කරන්න බෑ. cookies scene එකක් අහන්නේ. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Facebook site එක සාර්ථකව load වුණා. ඉතින් මම මෙතනින් close කරගන්නවා මේ ටික. ඉතින් ඔයගොල්ලන්ට මේ විදියට PC එකකින් සාර්ථකව Facebook WhatsApp යන්න පුළුවන්. මම මේක stop කරගන්නවා. ඊට පස්සේ මේකත් disable කරලා දාගන්නවා. මොකද මට ඕන වෙලාවට enable කරගන්න පුළුවන්. හරි ඉතින් මේ extension වලත් links ටික මම පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. එතකොට ඔයගොල්ලන්ට ලේසි link එක click කරලා ගිහිල්ලා ඔයගොල්ලන්ට extension එක හරි software එක හරි download කරගන්න පුළුවන්. දැන් මම කියලා දෙන්නම් phone එකට මොකද්ද හොඳ VPN එකක් කියලා. ඒක හොඳ වෙන්න හේතුවත් මම කියලා දෙන්නම් කොහොමම. හරි ඉතින් මම දැන් කියලා දෙන්නම් phone එකට හොඳ VPN එකක් මොකක්ද කියලා. ඉතින් මම මෙතන download කරගත්තා Power VPN කියලා. Turbo VPN කියලා එකක් තියෙනවා. ඒකත් අර automatically හොඳ server එකක් connect වෙනවා. ඉතින් මේකේ අපිට manual server එකක් connect කරගන්න පුළුවන්. ඉතින් manual connect කරගන්න පුළුවන් VPN තව ගොඩක් තියෙනවා. ඉතින් ඒකෙන් එකක් තමයි මට හැම එකක්ම මේ වීඩියෝ එක ඇතුලේ කියන්න බෑ. හොඳ එකක් මට හම්බුන එකක් තමයි මේක ප්‍රීමියම් version එකකුත් තියෙනවා. ප්‍රීමියම් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ ප්‍රීමියම් version එක නෙමෙයි නිසා මේක තියෙන්නේ free version එකේ හින්දා ad ටිකක් play වෙනවා. ඉතින් මේකේ අපේ servers තියෙනවා. ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් servers ටිකක් තියෙනවා. ඒව ඇතුළට ගියාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ server ඇතුලේ තියෙන servers උත් පෙන්නනවා. ඉතින් මෙතන ඕගොල්ලන්ට ඒක ස්පීඩ් එක බලා ගන්න පුළුවන් bandwidth එක. මේකෙන් අඩුම එකක් තෝරගන්න. මොකද අඩුම ඒවා තමයි ස්පීඩ් server වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ හැම එකෙම බලලා. හරි ඉතින් මම ජපාන් වල ටෝකියෝ කියන server එක තෝරගත්තා. ඊට පස්සේ අපි Facebook වලට ගිහිල්ලා බලමු කොහොමද කියලා. හරි ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සනට Facebook load වුණා. කිසිම ස්ලෝ ගතියක් නැහැ. ස්පීඩ් යන්න පුළුවන්. මේ විදිහට ටක් ගාලා load වෙනවා. හරි ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට හොඳම server එකක් තෝරගන්න පුළුවන් මේ VPN එක හරහා manually. කියන්නේ මේකේ වෙලාවෙන් වෙලාවට මේ server වල තියෙන ස්පීඩ් එක ඊට පස්සේ traffic එක වෙනස් වෙනවා. ඒ අනුව ඔයගොල්ලෝ හොඳ එකක් තෝරගන්න ඔයගොල්ලන්ට chance එක තියෙනවා. කැනඩා වල වගේ නම් ඔක්කොම ටික හොඳයි. මෙන්න මේ වගේ signal strength එක වගේ තියෙන icon එකේ ඒකේ හොඳට තියෙන MS කියලා තියෙන ගාන අඩු එකක් තෝරගන්න. අපිට මෙතන සිග්නල් පෙන්වනවා වගේ icon එකක් තියෙන අන්න එක full තියෙන්න ඕනි. පුළුවන් තරම් උඩරිම තියෙන්න ඕනි. ඒ වගේම මෙන්න මේ MS කියලා තියෙන එක්කලා තියෙන අගය අඩු වෙන්න ඕනි. එතකොට තමයි හොඳ ස්පීඩ් server එකක් ඕගොල්ලන්ට තෝරගන්න පුළුවන් වෙන්නේ. ස්පීඩ් කනෙක්ෂන් එකක් යටතේ ඕගොල්ලන්ට කනෙක්ට් වෙන්න පුළුවන් වෙන්නේ server එකට. ඉතින් මේ මෙතන තියෙන ඕනිම server එකක්. ඉතින් මෙතන තියෙන ඕනිම server එකකින් අපිට Facebook වලට යන්න පුළුවන්. ඒ කියන්නේ මේ block එක unblock කරගන්න පුළුවන්. හරි ඉතින් මේ කනෙක්ට් කරා වගේම ඩිස්කනෙක්ට් කරගන්නත් පුළුවන් වෙන්න ඕනේ. ඉතින් මේ app එක මෙතනින් අයින් කරත් මේක ඩිස්කනෙක්ට් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යතුරක් වගේ වැටලා තියෙනවා. ඒ කියන්නේ VPN එක කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට ලේසියෙන් ඩිස්කනෙක්ට් කරගන්න පුළුවන්. මෙතනින් උඩ ඉඳන් පල්ලයට ස්ලයිඩ් කරපුවාට පස්සේ මෙතනින් පොඩි ඊතලයක් වගේ වැටලා තියෙනවා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිස්කනෙක්ට් කියලා තියෙනවා. ඩිස්කනෙක්ට් කියන එක ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ එකක් එනවා. මේකෙන් ඩිස්කනෙක්ට් කියලා ටච් කරන්න. ඒ වගේ මොකක් හරි ස්ලෝ ගතියක් හරි මොකක් හරි ගැටලුවක් ආවොත් ඊට යහපැත්තෙන් තියෙන රීකනෙක්ට් කියන එක ටච් කරන්න. එහෙම නැත්නම් ඩිස්කනෙක්ට් කරලා ආපහු කනෙක්ට් කරන්න. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්.
Play Store නැති අයට, ඒ කියන්නේ Google services නැති අයට download කරගන්න පුළුවන් link එකකුත් මම පල්ලෙහා description එකෙන් දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මේ VPN එක download කරගන්න. හරි, ඉතින් මේ වීඩියෝ එකෙන් මේ ටික තමයි කියලා දෙන්නේ. මොකක් හරි මේ වීඩියෝ එකේ ප්‍රශ්නයක් සහ ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒකම අනිවාර්යෙන් මම reply කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම්, දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් like කරන්න. ඒ වගේම අනිවාර්යෙන් යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ව පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගාම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. VPN කියලා VPN දාගෙන ගොඩක් දෙනෙක් දැන් online උත් ඉන්නවා. ඉතින් එන්න ඕනි අය online එනවා. බ්ලොක් කරාට කිසිම වැඩක් නැහැ. අර දෙගොල්ලොන්ගේම කාලේ නාස්ති වෙන එක විතරයි වෙන්නේ. ඉතින් වෙන විදියක් හොයාගත්තේ නැද්ද දන්නේ නැහැ බ්ලොක් කරන්න. ඒ විදිහකට ඔයා බ්ලොක් කරොත් අපිටත් ඉතින් අන්බ්ලොක් කරන විදියක් හොයාගන්න තිබුණා. ඉතින් මෙහෙම ඇත්තටම බ්ලොක් කරලා වැඩකුත් නැහැ. ඉතින් මේ ගැන ඕගොල්ලොන්ගේ අදහසත් පල්ලෙහාන් කමෙන්ට් කරගෙන යන්න. මොකද බ්ලොක් කරා වගේ නෙමෙයි, මේවත් එක්කලා වැඩ කරන ගොඩක් අය ඉන්නවා. ඒ කියන්නේ සෝෂියල් මීඩියා වලින් හම්බ කරන අයත් ඉන්නවා, බිස්නස් කරන අය ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ටත් නිකන් දෙගොල්ලොන්ටම කරදරයක් වගේ සිද්ධ වෙන්නේ මගේ නම් අදහස. අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ අදහසත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. හරි, ඉතින් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.